හැලෝ ඉතින් ඔයාලට කොහොමද ඉතින් ඔයාලට සුබ දවසක්. ඉතින් ඔයාලට ඉතින් අදත් වීඩියෝ එකක් අරන් වෙලා තිනවා. ඉතින් අදලත් වීඩියෝ එකක් අරන් වෙලා තිනවා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න. ඉතින් ඔයාලා ඔන්ලයින් ඔයාලා මනි earn කරන කට්ටිය ඉතින් ඔන්ලයින් සල්ලි හොයන කට්ටිය ඉතින් ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් තමයි මම මේ අරන් වෙලා තින්නේ. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ විශේෂයෙන්ම ඉතින් ඔන්ලයින් කොහොමද සල්ලි හොයන්නේ කියන එක. ඉතින් සල්ලි හොයන්න පුළුවන් එක ඇප් තියෙනවා. ඉතින් ඔයාලට PayPal account එක කරහා කොහොමද සල්ලි withdraw කරගන්නේ කියන එක වගේම PayPal account එකට සල්ලි ගන්න හැටි සල්ලි ගන්න පුළුවන් ඇප්ස් ගැන තමයි මේ කතා කරන්න යන්නේ. ඉතින් ඔයාලට ඒ වගේ ඇප් එකක් තමයි මෙන්න මේ Lazycash කියන්නේ. ඉතින් මේ Lazycash කියලා ඇප් එක ඔයාලට Play Store එකට ගිහලා download කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා Play Store එකට ගිහිල්ලා මෙන්න මේ ඇප් එක download කරගන්න. ඉතින් මේකෙන් ඔයාලට එක ක්‍රම ගොඩාක් තියෙනවා. මේ coin හොයන්න පුළුවන් ක්‍රම ගොඩාක් තියෙනවා. ඉතින් මේ හැම ක්‍රමයක්ම ඔයාලට use කරන්න පුළුවන්. ඉතින් මම මේ කියන ක්‍රම ටික විතරක් ඔයාලා use කරන්න. එහෙම කියලා මෙන්න මේ coins use කරලා ඔයාලට පේනවා. ඉතින් මම coin 10119 දැනට හොයලා තිනවා. ඉතින් අපිට මේක withdraw කරගන්න පුළුවන්. මෙන්න මම මේ gift item වලට ගියාන් පස්සේ gift items වලට ගියාන් පස්සේ ඉතින් ඔයාලට පුළුවන් පොඩ්ඩක් ඉන්න මගේ මේක පැටලවන ගණන් ගන්න එපා වචන ටික පැටලවුණා. හයියෙන් කියාගෙන කියනවා. ඉතින් ඔයාලට පේන විදිහට රීඩම් කරන්න පුළුවන් අපිට PayPal gift card එක ඩොලර් 20ක් වෙන්නේ නම් 8000න්, ඒ වගේම ඩොලර් 1 වෙන්නේ 10000න්, ඩොලර් 2 වෙනවා. ඉතින් අපිට 20000න් ගන්න පුළුවන්. මම 20000ක් වෙලාම ගන්න තමයි බැලුවේ. ඉතින් ඔයාලට ඕනම විදිහක එකක් අරගෙන බලන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති එකක් try කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඒ වගේම අපිට මෙතනින් පුළුවන් මෙන්න මම මේ පළවෙනිම ක්‍රමය පෙන්නන්න. අපිට පුළුවන් මෙතන මේ earn coin කියන එකට යන්න. ඉතින් මේ earn coin කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේකේ add mob කියන එකේ ads බලන්න. ඉතින් ඔයාලට මේකෙන් coin 25ක් ගන්න. ඉතින් මේකේ නම් daily limit එකක් තියෙනවා. ඉතින් ඔයාලා අද අපි හිතමු රෑ 10ට මේ ads එක බලනවා නම් ඔයාලා ඉතින් දැන් දිගට බලන්න පැයක් දෙකක් සමහරට පැයක් දෙකක් විතර ads බලන්න පුළුවන්. ඔයාලා ඊට පස්සේ දවසේ තායි රෑ 10ටම තමයි මේ ads බලන්න ඕනේ. ඉතින් මම ad එක play කරලා පෙන්නන්න අපිට මේකෙන් coin දැන් මගේ තියෙන coin 17119. අපි මේක එක ad එකක් බලලා අපි ඒකේ coin ප්‍රමාණය add කරගමු. හරි. උදේ අපිට මේ වගේ පොඩි ad එකක් තමයි play කරන්න තියෙන්නේ. අපි මේ ad එක බලලා coin 25ක් අපිට ගන්න පුළුවන් මෙතනින්. ඉතින් මේ විදිහට coin හොයන්න පුළුවන්. හරි. හරි දැන් මේ ad එක විනාඩි කීපයක් තප්පර කීපයක් යනවා. ඉතින් මේ තප්පර කීපය ගියන් පස්සේ අපි ad එක කට් කරමු. ඔන්න අපිට පේනවා ඉතින් coin වැඩි වීමක් වුණා coin 25ක. ඒ වගේ මේ ad mob කියන එක ටික ඉක්මනට ඉවර වෙනවා. ඒක වැඩි වෙලාවක් බෑ අපිට කොහමහර දවසට 4ක් 8ක් වගේ තමයි බලන්න පුළුවන් පරිමය. ඒ වගේම ඔයාලට ඒ වුණාට මේ අප්ලෝවින් කියන එකේ ඔයාලට ගොඩක් වෙලාට ads පෙන්නනවා. ඒකේ coin 5ක් හම්බ වෙනවා. ඉතින් මේකේ ads සමහරට 100ක් වුණත් පෙන්නන්න පුළුවන්. මේකේ 20 limit එක දැම්මම දවසට. ඉතින් ඔයාලට ඒකෙන් coin හොයන්න පුළුවන්. මම දැන් ඒ ad play කරන්න යන්නේ. ඔයාලට ඕන නම් ඒ ad play කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතන පල්ලෙහාට ගියන් පස්සේ මෙන්න මේ උඩ තියෙන මෙන්න මේ කිසිම ගේම් එකක් ඔයාලා play කරන්න යන්න එපා. මේ quits කියන ඒවා quits words image plus මේ ඔක්කොම කරන්න යන්න එපා. මේ spin wheel එක lotto එක මුකුත් ඔයාලා use කරන්න එපා. ඒවෙන් ඔයාලට coin හොයනට වඩා coin නැති වෙන එක තමයි වෙන්නේ. ඒ නිසා මම නම් කියන්නේ ඒක කරන්න එපයි කියලා. ඔයාලා කැමති නම් කරන්න. ඒ ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයාලා මෙතන games පේනවා. ඉතින් learn more කියලා කියන එකට යන් අපි මෙතන ඔයාලට games ගොඩක් පේනවා. ඉතින් ඔයාලට ludo තියෙනවා, jungle bricks ඒ වගේම එක එක game ගොඩක් තියෙනවා. ඉතින් මම නම් කැමතිම game එක ludo. ඉතින් ludo ගහලා අපිට earn කරන්න පුළුවන් money. ඉතින් මේකේ ඔයාලා එක match එකක් play කරාම ඔයාලට coin 100ක් වගේ ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයාලා මෙතන ludo play කරලා ඔයාලා coin 100ක් earn කරන්න. ඉතින් අපිට මේකේ ඔයාලා බලන්න මෙන්න play කරාන් පස්සේ ඔයාලට පේනවා ඇති. ඔයාලට පෙන්නන්න. අපිට online play කරන්න පුළුවන්. ඒ කියන්නේ online players ලත් එක්කම අපිට match play කරන්න පුළුවන්. හිතියාවක් ඔයාලා වාදින තියෙන නිසා ඔයාලා online play කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පෙන්නනවා මේ online players ලත් තුනක් ඉන්නවා. මේ තුනත් එක්ක ඔයාලට play කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ විදිහට තමයි මේකේ coins ගන්න තියෙන්නේ. ඉතින් මම back වෙනවා ඉතින් මේකේ. සමහරවිට අපි ඔහොම නිකන් online හොම ඉදියත් coin හම්බෙන වෙලාවල් තියෙනවා. ඉතින් යාළුවනේ ඔය විදිහට තමයි ඔයාලට coins හොයන්න තියෙන්නේ. ඉතින් ඔයාලා මේ විදිහට ගිහලා coin ටික හොයන්න. හරි. එතකොට ඔයාලට පේනවා ඉතින් ඒ විදිහට තමයි හොයන්න තියෙන්නේ. ඉතින් ඔයාලා එහෙනම් withdraw කරන හැටිත් මම කියලා දුන්නා. ඉතින් ඔයාලා PayPal account එක නැත්නම් අනිවාර්යෙන් PayPal account එකක් හදාගන්න. ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඉතින් එහෙනම් ඉතින් සුබ දවසක්. ඔයාලට wish කරනවා all the best. ඉතින් එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු.
ආයලුවනේ ඔයාලා ගියේ නැත්නම් ආයෙ පොඩක් අහන් ඉන්න වෙන මේකේ මේ තියෙනවා අපේ ඉන්වයිට් කියන එක. ඉතින් ඔයාලා ඉන්වයිට් කෝඩ් එක මෙන්න මගේ කෝඩ් එක ගහන්න. එතකොට ඔයාලට කොයින් 100ක් හම්බ වෙනවා. ඉතින් ඔයාලා ඒක ගහන්න කැමති නම් අවශ්‍ය නම් මම මේ කෝඩ් එක දාලා තියන්නම්.